Welcome to Saman Yapa YouTube channel. අද දවසේ පාඩමින් sleep over කියන්නේ oversleep කියන එකටමද මේ දෙක වෙනස්ද එකක්ද කියන එක උදාහරණ සමගින් සාකච්ඡා කරන්නයි මේ සූදානම. ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් subscribe කරලාම වැඩේ පටන් ගමු නේද? Sleep over. The act of spending the night as a guest in another's house, especially when the participants are children. මොකද්ද මෙතනින් කියන්නේ? Sleep over මම මීට කලින් වීඩියෝවේදී ඔයාට කියලා දුන්නා. විශේෂයෙන්ම දරුවෝ එකතු වෙලා තවත් නිවසක මිතුරෙකුගේ ගෙදර වෙන්න පුළුවන්. සමූහයක් විදියට නිදා ගන්නවා. රාත්‍රිය ගත කරනවා. අන්න ඒකට කියනවා අපි sleep over කියලා. This is mostly used as a noun. මේක බොහෝ සෙයින් භාවිතා කරන්නේ නාම පදේසී. For an example, we can say, we can have a sleepover at my aunt's house. We can have a sleepover at my aunt's house. So the word sleepover here has been used as a noun. අපිට පුළුවන් ආන්ටිලාගේ දිහා රාත්‍රිය ගත කරන්න. රාත්‍රිය නිදා ගන්න. aunt කියන වචනයක් දැනගෙන ඉන්න. නැන්දට විතරක් නෙවෙයි පුංචි අම්මට කියන්නේ aunt කියලා. Now look at this. Sleepover can be used as a phrasal verb too. For an example, we can say, we can sleep over at my aunt's house. The same example can be said using the phrasal verb. මේ phrasal verb එක භාවිතා කරලා අර කියපු උදාහරණයම මේ විදිහට කියන්න පුළුවන්. එතකොට sleepover පාවිච්චි කරන්නේ ක්‍රියාපදයක් සේ. Phrasal verb එක. වෙනස මොකක්ද? පොඩි වෙනසක් පේනවා ඔයාලට. sleep over ලියනකොට වචන දෙකක් විදිහට ලියනවා. අන්න ඒකෙන් තමයි ඔයා ක්‍රියාපදය හඳුනා ගන්න. ඉතින් කතා කරනකොට මේ වචනේ කනට ඇහෙනකොට sleep over කියනකොට verb එකක්ද noun එකක් විදිහටද යෙදෙන්නේ කියලා ඔයාට තීරණය කරන්න බෑ. It depends on the way it is used in a meaningful sentence. In other words, we can't say exactly whether it's a noun or a phrasal verb until we see it used in a meaningful sentence. අපිට කනට ඇහිච්ච පළියට sleep over කියන වචනය ඇහුණට අපිට කියන්න බෑ මේක noun එකද එහෙම නැත්නම් මේක verb එකද කියලා. ඒක තීරණය වෙන්නේ ඒ යෙදෙන ස්ථානය අනුව. වෙනත් වචන වලින් කියනවා නම් මෙම වචනය අර්ථාන්විත වාක්‍යයක් තුල යෙදී දකින්නතුරු අපිට කියන්න බෑ ඒක noun එකක් ලෙසද phrasal verb එකක් ලෙසද භාවිතා වුනේ කියලා. සමහර විට කෙනෙක් sleep over කියන වචනය පටලවා ගන්න පුළුවන් oversleep කියලා. oversleep කියලාත් වචනයක් තියෙනවා. To sleep for longer than planned. අපි සැලසුම් කරගෙන ඉන්න වෙලාවට වඩා වැඩි වෙලාවක් නිදා ගන්නවා. මම මීට කලින් වීඩියෝවේදී ඔයාට කියලා දුන්නා sleep in කියලා. අන්න ඒකෙනුත් එවැනිම අදහසක් තමයි ලබා දෙන්නේ. To sleep for longer than the time you usually get up in the morning. එහෙමනම් මේ දෙක අතර සමානකමක් පේනවා. oversleep කියන්නේ වැඩිපුර නිදා ගන්නවා. નિયમિત වෙලාවට නැගිටින වෙලාවට වඩා වැඩි වෙලාවක් නිදා ගන්නවා. ඉතින් sleeping එකෙන් කියන්නේ අන්නේ අදහසමයි. එහෙමනම් එකම අදහස කියන්නේ ඔයාට දැන් වචන දෙකක් තියෙනවා. Teacher says, why were you late for school today? Why were you late for school today? ඇයි ඔයා අද ඉස්කෝලේට ප්‍රමාද වුනේ? Then the student says, I'm sorry teacher, I overslept and missed the bus. Overslept means slept in. The past tense of the verb oversleep is overslept. Or else we can say slept in. That's why I was late for school today. That's why අන්නේ නිසයි I was late for school today. අන්නේ නිසයි මම අද පාසලට පරක්කු වුණේ. මෙන්න මේ වෙලාවේ ඔයා තවත් දැනගන්න ඕන කාරණාවක් තමයි late කියන වචනයෙන් පසුවේ to නෙවෙයි අපි භාවිතා කරන නිපාතය for. Late for school, late for work. ඔන්න ওই විදිහටයි ඒක නිවැරදිව භාවිතා කරන්න ඕනේ. එහෙනම් අපි පාඩමේ සාරාංශයට එමු. Sleep in. To sleep until after the time you usually get up in the morning. ඒක සමාන වෙනවා oversleep කියන ක්‍රියාපදයට. වැඩි වෙලාවක් නිදා ගන්නවා. සැලසුම් කරගෙන තියෙන වෙලාවට වඩා වැඩි වෙලාවක් නිදා ගන්නවා.
ස්ලීප් ඕවර් කියනකොට වචන දෙකක් අපට භාවිතා කරන්න සිද්ධ වෙනවා. noun එකක් ලෙස යෙදෙනකොට ස්ලීප් ඕවර් භාවිතා කරන්නේ මෙන්න මේ විදිහට. ස්ලීප් ඕවර් කියන වචනේ තේරුම to spend the night as a guest in someone's home. ළමයින් සමූහයක් එකතු වෙලා නෑදෑ හිත මිතුරෙකුගේ ගෙදර නිදා ගන්නවා. අන්න ඒකට අපි කියනවා ස්ලීප් ඕවර් එකක් කියලා. ස්ලීප් ඕවර්. නමුත් ස්ලීප් ඕවර් කියලා verb එකකුත් තියෙනවා. Sleep over means to spend the night as a guest in someone's home. එහෙනම් ඊටාම කෙටියෙන් කිව්වොත් sleep over කියනවා නාම පදයක්සේ භාවිතා කරනවා, ඒ වගේම මේක ක්‍රියාපදයක්සේ භාවිතා කරනවා. ඔයාලට යම් ගැටලුවක් තියෙනවා නම් comment section එකේ සඳහන් කරන්න අමතක කරන්න එපා. ඉතින් මෙන්න මේ වාගේ ඊටාම වැදගත්, ඊටාම ප්‍රායෝගිකව වටිනාකමින් යුක්ත පාඩම් රැසක් ඔයාලට ඉදිරියේදීත් ලබා ගන්න පුළුවන්. ඔයා කරන්න ඕනේ මගේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්න එකයි. ඉතින් ඔයා අද දවසේ පාඩමෙන් ප්‍රයෝජනයක් ගත්තා කියලා හිතනවා නම් like කරන්න අමතක කරන්න එපා. ඔයාට මගේ නේවාසික පුහුණු පාඨමාලා සඳහා සම්බන්ධ වෙලා දින 21ක් වෙන්න පුළුවන්, දින 45ක් වෙන්න පුළුවන්. මේවට සම්බන්ධ වෙලා ඊටාම කෙටි කාලයක් තුල වඩාත් නිවැරදිව ව්‍යාකරණ ඉගෙන ගනිමින් ඉංග්‍රීසි භාෂාව චතුර ලෙස කතා කිරීම සඳහා ඔයාට පුහුණු වීම ලබා ගන්න පුළුවන්. විදේශගත වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, රැකියාව බලාපොරොත්තු වෙමින් ඉන්න ඔයාට, එහෙම නැත්නම් විවිධ වෘත්තීන් වල නියැලීලා ඉන්න ඔයාට ඉතාමත්ම වටිනවා. මොකද කෙටිම කාලයක් තුල ගොඩාක් දේවල් ඉගෙන ගන්න හැකියාව ලැබෙනවා, පුහුණු වෙන්න හැකියාව ලැබෙනවා. ඒ නිසාම භාෂාව ඉගෙනගෙන හොඳ ප්‍රවීණත්වයකින් යුතුව කතා කිරීමේ හැකියාව ලැබෙනවා. එහෙම සහභාගී වෙන්නම බැරි අය සඳහා විශේෂයෙන්ම විදේශගත වෙලා දැනටමත් සේවය කරන අය online classes සඳහා විමසීම් කරන්න පුළුවන්. ඒ වගේම පාසල් යන දුවල පුතාලටත් online classes එහෙම නැත්නම් දැනටමත් රැකියාවල නියැලීලා ඉන්න අයට මේ වගේ physical classes වලට සම්බන්ධ වෙන්න බැරි නම් අන්න ඒ අයට online classes සඳහා විමසීම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය කරන සියලු දේ WhatsApp මගින් 071 දැන්ම යොමු කරන්න. ඒ වගේම ඔයා තාමත් මගේ channel එක නරඹන්නේ subscribe කරලා නෙවෙයි නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයාට මේ වගේ වටිනා පාඩම් රැසක් ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාට තාමත් මගේ වීඩියෝ සියල්ලම නරඹන්න බැරි වුණා නම් ඔයාට ඉඩ පහසුවේ විවේකයේ ලැබෙන වෙලාවට අනිවාර්යයෙන්ම channel එකේ තියෙන ඒ වීඩියෝ නරඹන්නත් අමතක කරන්න එපා. හේතුව ඔයාට thumbnail එකේ පෙන්වන දේට වැඩිය ගොඩාක් ඇතුලෙන් ඉගෙන ගන්න තියෙනවා. So thank you everyone.